वायु बहु वेवा किल प्रार्थना करना वेदावसरा मे लसन निवस मतृका कथागरकने मे हेतु मगोल मुखद अभी वास्तु इधर तोरा देव दिग्गदाण्व पलल दिंग इवागे मेक प्लेस करने दियागेम तमाइ दुर्वा पिहिटने हटी मे वहाल वाल हरी वेरदी गेटेकम दाण दौर जाने लींद शरम दाण मट ओल तीन बाबा क्यूवे मुकद मे ओगोलो दनगन तीन मे दुम इतनी आठ प्रायोगिकरण प्राक्टिकल पेतर गेनिया मेवागे कथाकल मैं दंड कथाकल तीन मट मट अवश्य ओगोलो दिन सन्न अर्धकर मगे एक मार मंकी अतिवेन वीडियो वाल आय हों धनुमती गुडा किलते काट पे कथाकर तरह धनुम तीन इधर मे प्राक्टिकल पे नती अरे अड़क आड़वाट एक ऊनपूर्णकर मेटर लसन गया हदागंड मनोदर इडम तोरगंडोन पार तीन तन बलोन गेट तीन बलोन आल पहाल गिवाल कुहमद पीटल तीन के बलोन इतकोट खील बलोन वलग्द कील बलोन इसरा तीन लाइट का अब आयकर बरना लाइट पोस्ट इक अब मेम गेत पेन मेम रिटाक वागेवा देंद वेट तीन इतना इरेलिया इन हेटी अभिहित अपे गेल लोक उस हाई रईस बिल्डिंग तीन इतना एक निशा अभी पड़ा लसन कपड़े करगा ये वगे मत मई आहल पहाल वतुर अपीट अपे वत्तर पीरन वना एक महागेटल इतोट ये वगे मत मई अन्नवासी गहकोल पुरोगन दीन इतने गेटल मे लसन निवस किरी गेटल ये वगे मत मई अन्नवासी कोलम से दाल दीन ये कोलम एक निशायत्र मेथ गेटल तीन गेटल उलुहजन प्रमाण साइस उलुहा प्रश्न मून दिन जन पियन विंडो एक विंडो एक पियन एक दूर एक गेल असन करेतु कल कोट गार्डन एक मे हमे का मैं अब बलपा तो अद मैंने मे गे बला मे गे तीन मेके अभी का मेन डोक इस मैंने मे मेन डोक मे मेन डोक तीन मे मेन डोक अत पियान देखा इक पीन इक पीन पुंची इतकोट ये वगेम मेके पड़ी पड़ पे उस विनसाकन अड़ तुनक वगे इतकोट इक सिद्ध उन्ना ये पड़पे हिमिंग हिमिंग बहन पुड़ा वयस बहन पुड़ा पुंजन बहन पुड़ा पड़गा वेडिकलगा मेती इतना ये वगेम यार मम की फीच वोल का कलोत्तेम अम ये गल तीन हेटर अल्लाकल एक अनवश्य रूप मतुनवा एक पिलगा अद पिलगाई बाई नमस्ता लमई वोल के लंगे अन्यासमार रेट बल्ड बाय इक अरे मम कीर तीन लंका प्रसिद्ध कीपति मे वे वेड करा कल अतर मम इकोटी सते दागत वे खरे दागत वे वेड इतनी अनवश्य गोट मून दिन वे इतनी मे वे वोल कन्नकोट इक ईवन हेम एकम एक सैज गडल सैज मुखर एक अभी मंदी मे तीन मे गिदर एम कत्तम मे कल तीन एक करण को निकम बैकरा ओके वतुर पेगुना मेहा तेमने तन मित्र तेमने मेके तेमने तन तीन इसहती मेतोट मे मेक तेमने बीती अकून तेम अनिवार्य
එක වෝටර් ප්‍රූෆින් කළ කපරාරු කරනවා වෝටර් ප්‍රූෆින් එකක් කළා තමයි මේ ගල අල්ලන්නේ වෝටර් ප්‍රූෆින් එකත් නිකම් මේ පැතර ගාගෙන යන්නේ මේ පැතර ගාන වගේම මේ පැතරත් ගාන්න ඕන ඉතින් ඒව නිකන් අරහේ මේ තිබිලා හරියන්නේ නැහැ කල් ඉකුත් වෙච්ච හරියන්නේ නැහැ ෆ්‍රෙෂ් ආයිටම් එකක් ගෙනලා තමයි මේ වැඩේ කරලා හැබැයි ඕන තරම් තියෙනවා මේවා සප්ලයි කරන්න අය ඒ වගේම තමයි මේක දර බලන්නේ මේ සිටින් එක මේ මේ සිටින් එකේ එක තැන් දෙකක් ඉතුරු කරා මේ ආර්ට් වර්ක් දෙකක් තියන්න නැත්නම් ආර්ට් වර්ක් දෙක තාම එල්ලන්න එල්ලන්න බැරි වුණා මේක නිකන් තියලා තියෙන්නේ බලන්න මේ සිටින් එකේ හැටි උදේ ටයිල් එක බලන්න මේලා දැන් මේ මේ දැන් මේ ඕල්ඩ් පේනෝ නේද මේ කුෂන් කුෂන් එක වුණා කවර්ස් එක වුණත් බලන්න එතකොට ඒ වගේම තමයි මෙන්න මේ මේ මෙතන තියෙන කවුලුව තියෙනවනේ මෙන්න මේ කවුලුවෙන් එහා පැත්තේ තියෙන ඇත්තම ටීවී එක. එතනින් අර අර පොඩි මෙන්න මේ පඩි ටික මෙන්න මේ ටික මෙන්න මේ පඩි ටික බැස්සහම එන තැන තමයි මේ උඩ මේක තියෙන්නේ. ඉතින් ඒක ඒක ඇත්තම හරි ෆ්‍රෙෂ් එයා එක ගේ ඇතුළට ගේන්න හරි සමත් වෙනවා. මේන් ඩෝ එකෙන් කෙලින්ම දැන්. ඉතින් මේන් ඩෝ එකෙන් දැන් බැලුවාම ඕකෙන් එළිය පේන එක අමු පචයක්. ඉතින් මේක මෙහෙම ආවොත් තමයි අපිට ඒකේ ඇතුලේ රස්නේ අඩු කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මේ වගේ මේ ෆීචර්ස් අපි ගන්න ලස්සනයි කියන්නේ එතකොටනේ අපිට. ඒතර තමයි ලස්සනයි නේද? තමන්ගේ ගේ ලස්සනට හදා ගන්න තමයි මේ හැම දෙයක්ම යොදන්න ඕන. කර්ටන් එක පවා. වෙන හැම එකක්ම අයිති. ෆර්නිචර් එකේ කලර් එක පවා. ඒ වගේම තමයි මේකේ බලන්න ලයිට් ෆිටින්ග්ස් වල මේ තීම් එක තියෙන්නේ. ෆර්නිචර් තීම් එකක් තියෙන්නේ. ඉතින් ඒ ඇත්තරම ඒ කලයකට ගියේ. ඒ කලයකට අපිට මට සිද්ධ වුණා මේ හදන එකනත් එක ගිහිල්ලා ඒකේ බේස් ටික සම්පූර්ණයෙන්ම ඒ කලයකින් මැච් කරගන්න. ඉතින් මේ වගේ දේවල් කරේ නැත්නම් අපිට ටිකක් ගැටලුයි. ඒක ටිකක් ගැටලුයි. දැන් මෙතන මේ පඩි පෙළ ළඟ පොඩි පඩි පෙළ දාලා තියෙනවා. ඒක බැහැගෙන එන තැන අනතුරු වෙන්න පුළුවන් වගේ හිතුණා. ඉතින් අපි අතන අර අර බෙන්ච් එක තියුවා. ඉතින් ඒකින් නම් ටීවී එක බලන්න පුළුවන්. ඒතර අනතුරක් වීමේ සම්භාවිතාවය ටිකක් අඩුයි. නැත්නම් මෙතන රේලින් එකක් ගැහුවොත් එන්න කැතයි. දොරුවක් වගේ වෙනවා. ඉතින් මේ වගේ දේවල් හිතන්න ඕන. මේ වගේ දේවල් හිතාගත්තම ලස්සන කරන්න පුළුවන් ඔයගොල්ලෝගේ. ලස්සන කරනවා කියන්නේ ඒ කියන්නේ ඒ ලස්සන කරනවා කියන්නේ එතන. ඇත්තටම මේ ගේ දැන් ජනේල් පියන් ටික ඔයගොල්ලන්ට පේනවා. එතකොට ඒ වගේම මේ කොරිඩෝ එක පේනවනේ. මේ මං අහර හැමතිස්සෙම කියන මේ කණු ගැන, ගෙවල් වල තියෙන කොලම්ස් ගැන. මේක වෙනම විශේෂපතයක් ඇත්තේ කතා කරන්න ඕනේ කියලා මම හිතේ තියෙනවා. එතකොට මේ කොලම් එකක් ගෙදරට ගෙනත් දෙන්නේ ලක්ෂණ. හොඳ ලස්සන ගෙනත් දෙනවා. ලක්ෂණයක් දෙනවා. ඒ වගේම අනතුරකුත් කරනවා. ඒ කොලම් එකේ තියෙන සයිසස් හරි විදියට ගත්තේ නැත්නම් කොලම් එක දෙන්නේම වැරදි වැඩක් තමයි. ඒ නිසා හැමතිස්සෙම මේ ෆීචර් එක කොහොමද ගන්නෙ කියන එක. ඒ වගේම තමයි මේ මෙතන මේ කැනපියක් ගහලා තියෙනවා. මේ කැනපිය එක මේ කැනපිය එක මේ කැනපිය එක ගහලා තියෙන්නේ මොකද? නැත්තම් මේ ස්ලැබ් එක නම් මෙතනින් මේක බටහිරට තියෙන ගයක්. ඒතකොට මේ අවුව වැඩි මේකෙදට ඒක අඩු කරන්නත්, හිරිකිට අඩු කරන්නත් ඉස්සරහා තියෙන මේ වැරන්ඩ එක නැත්තම් දෙවෙනවා. ඒ නිසා තමයි මේක දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලි නේද? මේ අර වැරන්ඩ එක යන ලයිට්ස් ටිකත් බලන්න. ඒකේ තියෙන්නේ තේ කලර් තීම් එකම තමයි. ඉතින් මෙහෙම නැති වුණොත් එහෙම අපිට ගේ ලස්සනයි කියලා කියන්න බෑ. මේ ලස්සනයි කියන්න බෑ. කොහොමත්ම ඒක අපිට ඒකට අදහසක් දෙන්න බැරි වෙනවා. මේ තියෙන්නේ ඇත්තටම අර ටීවී එක තියෙන තැන. මේ උඩ තියෙන එකේ කවුළු එතනම තියෙන අර මං ඉස්සර පෙන්නෝ කවුළුව. දැන් මෙතන පොඩි අර දිවාන් එකක් තියලා තියෙන. ඒකේ යහ පැද්ද තියෙන. ඇත්තට ඒක මේ යහ පැද්ද තියෙන්නේ මේ එක්සර්සයිස් මැෂින් එකක් තියෙන. ඉතින් ඒ දැන් මේ වගේ දේවල් අපි මුලින්දම හිතන්න ඕන. මෙන්න මෙහෙමයි මේක කරන්නේ. මෙන්න මෙහෙමයි මේක කරන්නේ. දැන් පේනවද ඔකට ස්ටයාවේ එක යට තින්නේ පියානෝ එක. ඒතර පියානෝ එක ළඟට යන්න උස ඕන හින්දා තමයි ස්ටයාවේ ටිකක් ඉස්සුවේ. ඉතින් අපි මෙහෙම කරන්නේ නැති වුණොත් එහෙම අපි සාම්ප්‍රදායික ස්ටයාවේ එක දාන්නේ කියොත්ේ මෙතනට යන්න උස හම්බෙන්නේ අඩි 5000ක් විතර. ඒතර අපිට ඒක සාලෙට පේනොත් ඒක කැතයි. ඉතින් ඒ නිසා තමයි ඒක තියෙන්නේ. ඉස්සරහ තියෙන ඇතන ඔෆිස් රූම් එක. දැන් මේ වගේ තත්වයකට අපි ආවේ නැත්නම් අන්තිම අසරණ වෙනවා. දැන් මේකේ මුහුණද තියෙන්නේ මෙහෙමයි. ඔන්න පේනවා දැන්. මේ තියෙන්නේ පුංචි ගේට් එක. මේ තියෙන්නේ ලොකු ගේට් එක. ඒතොර මේ විකට් ගේට් එක ළඟට කවුරුහරි ආවම ඇත්තටම ගේ ඇතුළේ බලුවම පේනවා. අපිට ඒක අවශ්‍යයි නැත්නම් ඉතින් හැමදෙස්සෙම කැමරේක ළඟට යන්න එපා.
ඒක අවශ්‍යයි. ඒතර මේ තියෙන්නේ අපේ විකට් ගේට් එක. ඒ වගේම තමයි මෙතන මේ මෙතන තියෙනවා පාරේ අයිනේ වෙරළු ගහ. මේ තියෙන්නේ වෙරළු ගහ. මේ කාර් එක තියෙන යහ පැත්තේ තියෙන වෙරළු ගහ. මේ වෙරළු ගහ බේරගත්තා. මොකද මේ ගෙදර මේ වටපිට අයත් කියන එක ලොකු වෙරළු වෙනවා කියලා. ඉතින් සිද්ධ වුණා ඒක බේරගන්න. ඉතින් ඒ නිසා මේ ඉඩ මේ පාරට තියුනේ අඩි 12ක් වගේ. ඉදමෙන් ඒ පාර තව මෙහාට අඩි 3ක් දාලා හදාගත්තා මේ පැත්තෙනුත් පාර යන්න පුළුවන් විදියට. ඉතින් ඒ කෙනියම තමයි විකට් ගේට් එක තියෙන්නේ. දැන් මේ මේකේ ලෑන්ඩ්ස්කේපින් එක අපි පස්සේ කතා කරමු. දැන් මේ ගෙදරකට දැන් ගේට් එකක් ගෙදරට ලක්ෂණයක් ගෙනත් දෙන්නේ. විකට් ගේට් එකත් එහෙමයි. ඉතින් මේ හැම එහෙකීම එකතු වෙලා එකතුලා මේ ඔක්කොම එකට එකතුනම පස්සේ තමයි ලස්සන වෙනසක් කියලා කියන්න පුළුවන් වෙන්නේ. දැන් මේකේ වහල බලන්න. මේ වහලේ තව වෙනසක් තියෙනවා ඒක කතා කරන්න ඕන. දැන් මේකේ සෝලා පවර් තියෙනවා. එතකොට ඒකට අපිට මේ මෙතන තියෙනවා පැනල්ස් හතරක් ද කොහෙද තියෙනවා. ඔය එතකොට මේ පැනල් එක ඇත්තටම මේ ඒගොල්ලෝ තිස්ස ඉස්සලම තමයි මේක දෙන්නට ගැහුවේ. මේ පැනල් කරපුවා එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ ඔයක තියෙනවා. එතකොට මෙන්න මෙතන මේ විදිහට තමයි මේක පැනල් එක ගැහුවේ. එතකොට මේ පැනල් එක සූර්යා ලෝක ලබා ගැනීම සඳහා අපි භාවිතා කරනවා. ඒ වගේම තමයි දැන් මේකත් කියනවා. දැන් ඕක මේ කොයි වෙලාවක ගේ ඉස්සරහ ගන්න යන්න එපා. වහලකටයි. හැබැයි ගහන අය හරි කැමති ඒගොල්ලන්ගේ මාකටින් එකට ඉස්සරහ ගන්න. ගන්න දෙන්න එපා. ඒ හැමදෙස්සෙම පිටිපස්සට දාන්න. ඒ වගේම මේ බෙඩ්රූම් සුඩට දා ගන්නත් එපා. ඒක හැමදෙස්සෙම බෙඩ්රූම් සුඩ නැතුව තියා ගන්න. උත්සාහ කරන්න ඕන. දැන් මෙන්න මේ වගේ ගයක් එතකොට මෙන්න මේ විදිහට මේ වගේ ගයක් ඔකන්න මෙන්න මේ විදිහට පුළුවන් තමන්ුත් හිතලා මතලා කොහොමද මේක කරන්නේ මේක ලස්සන කරන්නේ කොහොමද කියන එක හැම එක ඔකන්න පේනවනේ හැම තැනක්ම අදාළ වෙනෝගෙට සිරියාව ගේන්න. එක තැනක පොඩි මිස් එකක් ඇති ඒක සෞතු වෙන. ඒ නිසා ඔබ උත්සාහ කරන්න ඕන දැන් මෙන්න මේ දැනුම් සම්භාරය අරගෙන තමන්ගේ ලස්සන කරගන්න. අපි මේ සීරස් එකට ඇදිකට යනවා. අපි නැවත හම්බෙමු. මම ඉල්ලීමක් කරනවා. මට කෝල්ස් දෙන එක අඩු කරලා මේ මගේ වීඩියෝ ටික බලුවනම් ඔයගොල්ලන්ගේ හැම ප්‍රශ්නයකට උත්තර දෙනවා. ඉතින් කරුණාකරලා ඒක බලන්න. මම මාත් එක තරහ වෙනවා ඕගොල්ලෝ මොකද මට වීඩියෝ කරලා මාත් එක හිතාම හිතවත් වෙච්ච අය ෆෝන් එකට ආන්සර් කරන්නේ නැහැ කියලා මට තරහ වෙනවා. ඉතින් එහෙම තත්ත්වයක් මම ඕගොල්ලෝ උදව් කරන්න කියලා මං ඇති කරගන්නේ මොකටද? එහෙම තත්ත්වයකට අපි හදා ගන්න එපා. හොඳයි. එහෙනම් බොහොම ස්තුතියි අපි ඉක්මනින්ම තව වීඩියෝ එකකින් හම්බෙමු.